සිංහයා ගොදුරක් අල්ලගන්න සුදුසුම වෙලාව එනකන් ඉඳලා තමා ගොදුරට ලං වෙන්නේ. මෙතනදී වැදගත්ම දේ තමා සිංහයාගේ ඉවසීම. ඉන්වෙස්ට් කරනවා කියන්නේ මේ සිංහයාගේ ඉවසීම තරමටම ඉවසීම තියෙන්න ඕනේ. ඉතින් අද අපි ඉන්වෙස්ට් කරන අයට ඉන්වෙස්ට් කරන්න ඉන්න අයට දැනගත යුතු බලගත්තු කරුණු තුනක් මේ වීඩියෝ එකෙන් සාකච්ඡා කරනවා. හරි. වීඩියෝ එකට ගිහිල්ලා අපි බලමු මේ බලගත්තු කරුණු තුන මොකක්ද කියලා. ගොඩක් අය ස්ටොක් මාකට් එකේ ඉන්වෙස්ට් කරනවා. හැබැයි මුදලත් කාලයත් දෙකම විනාශ කරගන්නවා. ඉතින් මේ බෑඩ් එක්ස්පීරියන්ස් එක සෑම දෙනාටම ප්‍රචාරය කරනවා ස්ටොක් මාකට් එක කියන්නේ පාඩු ලබන තැනක් කියලා. ඇත්තටම මේකට හේතුව ඉන්වෙස්ට්මන්ට් වල බේසික් නොදැනුවත්කම. මෙතන වැදගත්ම දේ තමයි ස්ටොක් මාකට් එකේ ෂෙයා එකක් කියන්නේ මොකද්ද? ෂෙයා වල හැසිරීම මොන වගේද කියලා නොදැනුවත්කම. සරලවම ෂෙයා එකක් කියන්නේ ව්‍යාපාරවල අයිතියේ පුංචි කොටසක්. ඉතින් මේ පුංචි කොටසක් හිමි කෙනෙක්ට ව්‍යාපාර අයිතියේ පුංචි කොටසක් අයිති වෙනවා. උදාහරණයක් විදිහට ෂෙයාස් ලක්ෂයක් තියෙන කම්පැනි එකක ෂෙයාස් 1000ක් ගත්ත කෙනෙක්ට ව්‍යාපාර සම්පූර්ණ වටිනාකමෙන් 100%ක් අයිති වෙනවා. ඒ වගේම 100%ක තීරණ ගැනීමේ ඡන්ද බලය හිමි වෙනවා. අනෙක් විශේෂ කාරණාව තමයි ෂෙයා එකක හැසිරීම මොන වගේද කියන එක. ෂෙයා එකක අගය අඩු වෙන්නත් පුළුවන්, වැඩි වෙන්නත් පුළුවන්. ඉතින් මේ දේ රඳා පවතින්නේ ඉල්ලුම සැපයීමත් එක්කම ව්‍යාපාරයේ කාර්යක්ෂමතාවය එක්ක. ව්‍යාපාර කොටස් වෙළඳපොළ හරහා කොටස් විකුණලා අර මුදල් ව්‍යාපාරයට සපයා ගන්නවා. ඒ වගේම ඉන්වෙස්ටර්ස්ලා මේ කොටස් මිලදී ගැනීම සහ නැවත විකිණීම තුලින් කොටස් වෙළඳපොළ හරහාම ලාභය උපයා ගන්නවා. ඉන්වෙස්ටර්ස්ලා ෂෙයා මාකට් එකේ ඉන්වෙස්ට් කරාට පස්සේ ලාභ ලබන ක්‍රම දෙකක් තියෙනවා. පළවෙනි ක්‍රමය තමයි ව්‍යාපාරයක කොටස් මිලදී ගත්තට පස්සේ ව්‍යාපාරයේ වාර්ෂික ලාභයට අදාළව ව්‍යාපාරයේ හිමිකාරීත්වය දරන කොටස් හිමියන්ට කොටස් වල ප්‍රමාණයට ලාභාංශ ගෙවනවා. දෙවෙනි ක්‍රමය තමයි කොටස් වල මිල ඉහළ ගියාට පස්සේ ඉහළ ගියපු මිලට කොටස් විකුණලා ලාභ ගන්නවා. කොටස් මිල ඉහළ යනවා කියන්නේම ව්‍යාපාරයට කොටස් හිමියාගේ තියෙන අයිතිය වැඩි වෙනවා කියන එක. ඉතින් මේක තමයි සරලවම ස්ටොක් මාකට් එකේ ෂෙයා සහ ෂෙයා වල හැසිරීම. මේ දෙක සම්බන්ධ අනික් කාරණාව තමයි ට්‍රේඩින් සහ ඉන්වෙස්ටින් අතර වෙනස. ට්‍රේඩින් කියන්නේ ෂෝට් ටර්ම් ප්‍රොසෙස් එකක්. මිල අඩු අවස්ථාවේදී කොටස් මිලදී ගන්නවා, මිල වැඩි අවස්ථාවේදී කොටස් විකුණනවා. දවසක් දෙකක් පැයක් දෙකක් වගේ ඇතුළත මේ වගේ ක්‍රියාවලිය සිද්ධ කරනවා ලාභය වෙනුවෙන්. ඉතින් ලාභය වෙනුවෙන් කොටස් මිලදී ගැනීම සහ විකිණීම තමයි ට්‍රේඩින් කියන්නේ. ඒ වගේම මේකේ අවදානම ඉතාම වැඩි වගේම පීඩනයත් ගොඩක් වැඩි. නිතරම මේ සම්බන්ධයෙන් ටච් එකේ ඉන්න ඕනේ. හැබැයි ඉන්වෙස්ටිං කියන්නේ ලොන්గ్ ටර්ම් ප්‍රොසෙස් එකක්. හොඳ ශක්තිමත් ව්‍යාපාරවල කොටස් මිලදී අරගෙන දිගු කාලීනව තියාගෙන ඉඳලා ලාභ විපොයන එකට තමයි ඉන්වෙස්ටිං කියන්නේ. 90%කට වැඩි පිරිසක් මේ ඉන්වෙස්ටිං කියලා කරන්නේ ඇත්තටම ඉන්වෙස්ටිං නෙවෙයි ගෙස් කරන එක. ස්ටොක් මාකට් එකේ සාර්ථක වෙනවා කියන්නේ එහෙම නැත්නම් ඉන්වෙස්ටිං වල සාර්ථක වෙනවා කියන්නේ 150ක් දැනුමත් එක්ක 150ක ඉමෝෂනල් කන්ට්‍රෝල් එකත් එක්ක. ෂෙයා මාකට් එකේ ෂෙයා ප්‍රයිස් ඕනම වෙලාවක අඩුත් වෙන්න පුළුවන්, වැඩිත් වෙන්න පුළුවන්. ඉතින් ලොකු ශක්තිමත් ව්‍යාපාරවල කොටස් මිල ඉක්මනින් පහත වැටෙන්න පුළුවන්. මෙන්න මේ අවස්ථාව ඉමෝෂනලි හරිම භයානක අවස්ථාවක්. ඉන්වෙස්ටිං පෝර්ට්ෆෝලියෝ එකේ තියෙන ෂෙයා වල ප්‍රයිස් එක ඩ්‍රොප් වෙන්න ගද්දී ඉන්වෙස්ටර්ස්ලා සයිකොලොජිකලින්ම පොළඹවනවා තියෙන කොටස් පාඩුවට හරි විකුණලා තියෙන රිස්ක් එක අඩු කරගන්න. ඉතින් මේකෙන් මුදලත් කාලයත් දෙකම විනාශ වෙනවා. ඒ වගේම නැවත මිල වැඩි වෙද්දී ඒ කොටස්ම මිලදී ගන්න පෙළඹෙනවා. මේක වැරදි ක්‍රියාවක්. ඉන්වෙස්ටර්ස්ලා මාකට් එක ඩ්‍රොප් වෙද්දී පැනික් වෙන්නේ නැතුව ඉමෝෂනලි රෙඩි වෙලා ඉන්න ඕනේ ට්‍රේඩ් ඩේස් වලට, මාකට් ලොසස් වලට, සෝෂල් මීඩියා වලින් එන ෆේක් නිවුස් වගේ දේවල් වලට. ගොඩක් සක්සස්ෆුල් ඉන්වෙස්ටර්ස්ලාගේ තියෙන ප්‍රධාන ලක්ෂණය තමයි ඔවුන් ගොඩක් වෙලාවට ඉන්වෙස්ට්මන්ට් ප්ලෑන් එක දෙන්නේ අවුරුදු 3ත් 5ත් අතර වගේ කාලයකට. ඉතින් මේක ලොන්గ్ ටර්ම් ප්‍රොසෙස් එකක්. ඉතින් මේ වගේ ලොන්గ్ ටර්ම් ප්‍රොසෙස් එකකට ඔයාගේ මයින්ඩ් සෙට් එක ඉමෝෂනලි රෙඩි වෙලා ඉන්න ඕනේ. ස්ටොක් මාකට් එකෙන් අනිවාර්යයෙන්ම ලාභ ගන්න ඕන නම් රයිට්. ෂෙයා මාකට් එකේ බේසික් ටික දන්නවා, ඉමෝෂනලි රෙඩි වෙලා ඉන්නවා. හැබැයි හරිම අවස්ථාව එනකම් ඉවසීම තියෙන්න ඕනේ ඉන්වෙස්ට් කරන්න. මෙතෙන්ට තමයි මම අර උඩින් කිව්ව සිංහයාගේ කතාව සම්බන්ධ වෙන්නේ. මාකට් එක හැමදාම ඔපචුනිටිස් දෙන්නේ නැහැ. මේ ඔපචුනිටිස් ගන්න ඉවසීම තියෙන්න ඕනේ. මාකට් එක මොකක් හරි හේතුවක ඩවුන්ෆෝල් එකක් දී එහෙම නැත්නම් ටෙම්පරරි නිවුස් වලට ඩවුන්ෆෝල් යනකොට ශක්තිමත් කාර්යක්ෂමතාවයේ ඊටාම ඉහළ කම්පැනි වල පවා මිල පහළ යන්න පුළුවන්. හැබැයි ව්‍යාපාරයේ ශක්තියත් ඒ වගේම ව්‍යාපාරයේ කාර්යක්ෂමතාවයත් ඊටාම ඉහළයි. ඉතින් මෙන්න මේ අවස්ථාව තමයි හොඳම අවස්ථාව
ඒ කම්පැනි වල ඉන්වෙස්ට් කරන්න. ඒ වගේම පොලි අනුපාත වගේ දේවල් ගැන දැනගෙන ඉන්න ඕනේ. උදාහරණයක් කිව්වොත් එහෙම පොලි අනුපාත අඩු වෙනකොට ෆික්ස් ඩිපොසිට් වල වගේ තියෙන මුදල් කොටස් වෙළඳපොළ වලට එන්න ගන්නවා. ව්‍යාපාරත් ලාභදායීව අරමුදල් සපයා ගන්නවා වගේම කොටස් මිලත් ඉල්ලුමත් සැපයීමත් එක්කම ඉහළ යනවා. අනෙක් දැනගෙන සිටිය යුතුම දේ තමයි රජයේ නීති හා රෙගුලාසි. ව්‍යාපාර මේ රජයේ නීතිත් එක්ක කෙලින්ම බැඳිලා ඉන්නවා. රජය ව්‍යාපාරවලට හිතකර නීති හා රෙගුලාසි ගෙනාවොත් ව්‍යාපාර දියුණු වෙනවා. උදාහරණයක් කිව්වොත් එහෙම ව්‍යාපාර වලින් ගන්න බදු ප්‍රතිශතය අඩු වෙනවා. ඒ වගේම යටිතල පහසුකම් වලට මුදල් ආයෝජන කරනවා වගේ දේවල් එක්ක අනිවාර්යයෙන්ම ව්‍යාපාරවල දියුණුව වර්ධනය වෙනවා. ඒ වගේම ව්‍යාපාරවල අහිතකර නීති හා රෙගුලාසි ආපුවාම ව්‍යාපාර කඩා වැටෙනවා. උදාහරණයක් කිව්වොත් එම් බදු වැඩි කරනවා, රජයේ සුබ සාධන වියදම් වැඩි කරනවා වගේ දේවල් එක්ක ව්‍යාපාරවල දියුණුව අඩාල වෙන්න පුළුවන්. හිතකර ඒවත් එක්ක ව්‍යාපාරවල කොටස් මිල ඉහළ යනවා, අහිතකර ඒවත් එක්ක කොටස් මිල පහළ යනවා. මේකට හොඳම උදාහරණය තමයි ඇමරිකානු ජනාධිපති ඩොනල්ඩ් ට්‍රම්ප් පනවපු රෙසිප්‍රොකල් ටැක්ස් එහෙම නැත්නම් අන්‍යෝන්‍ය තීරු බදු එක්ක ඇමරිකානු ආර්ථිකයට දරුණු පහරක් එල්ල වෙනවා වගේම කොටස් වෙළඳපොළ තියෙන ඇමරිකානු සමාගම් වල කොටස් සීග්‍රයෙන් පහළ යන්න ගත්තා. ඒ වගේම අදටත් ක්‍රිප්ටෝ කරන්සි වගේ දේවල් වල මිල සීග්‍රයෙන් පහළ යනවා. ඉතින් මේ සම්බන්ධයෙන් දන්නේ නැත්නම් මෙන්න මේ වීඩියෝ එකට ගිහිල්ලා බලන්න කියලා කියනවා. ඔයාලට සරල අදහසක් මේ සම්බන්ධයෙන් ගන්න පුළුවන්. රයිට්. කාරණා තුනම සාකච්ඡා කරා. සාකච්ඡා කරපු කරුණු තුනේ අන්තර්ගතයේ ඔක්කොම ඔයාලට දැන් සාරාංශයක් විදිහට බලා ගන්න පුළුවන්. සරලවම මතක තියාගන්න ඕන දේ තමයි ක්ෂණික මිල වැඩිවීමකින් ලබන ලාභය බලාපොරොත්තු වෙන්නේ නැතුව හොඳ ශක්තිමත් ව්‍යාපාරයක ආයෝජනය කරලා දිගු කාලීනව ලාභය ලබා ගන්න එක තමයි හොඳම කියන දේ තමයි මෙතනින් අදහස් වෙන්නේ. හරි. මේකත් එක්කම තවත් පුංචි දෙයක් ඔයාලට කියන්න ඕනේ. ඒ තමයි මාකට් ඇනලිසිස්. මේ සම්බන්ධයෙන් ඉදිරියේදී අපි වීඩියෝ එකක් කරන්න බලාපොරොත්තු වෙනවා. මේ වගේ දේවල් දැනගන්න ඕන නම් අපේ channel එකත් එක්ක subscribe කරලා එකතු වෙන්න කියන ගමන්ම ගිහින් එන්නම්. සුබ දවසක්.